Hi, good morning. Sudah saya model. Dan sampai lah ada patai. Ada ada video එකක් කරගෙන ආවා මේක නැවේ වීඩියෝ එකක් පොඩක් විතර වෙනස්. අද අපි යන්නේ නැවේ පොඩි දෙයක් කරන්නේ මම හිතා නැවේ තියෙන white space එක inspection එකක් සහ BILGE සෙලා මම නැත්නම් beach water alarm system එක ටෙස්ට් කරන්න ටැංක් එකට ගිහලා මේක වෙනස් වෙන්නේ අදගීමක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. අපි ගිහිල්ලා බලමු කොහොමද BILGE සෙලා check කරන්නේ. එහෙම නැත්නම් void space කියන්නේ මොනවාද? ඒවට අපි enter වෙන්න කලින් කරන දේවල් මොනවාද? අපි පිළිපදින්න ඕනේ කාරණා මොනවාද කියන දේ අපි කොහොමද අපි void space inspection එක සහ BILGE water alarm system එක test කරන්නේ නැවක කියන එක බලන්න අපි යමු. Right. අපි දැන් යන්න හදන්නේ void space inspection එකට සහ BILGE alarm test කරන්න. දැන් මාත් එක්ක ඉන්න කෙනෙක් කැඩේ ඩිරුග සහ අපිත් එක්ක යනවා අපේ නැවේ chief officer එහෙම නැත්නම් නැවේ ප්‍රධාන නිලධාරීතුමාත් එක්ක තමයි අපි මේ inspection එකට යන්නේ. අපි ගිහිල්ලා බලමු කොහොමද කියලා. අනිත් එක අපි ටැංක් එකකට ඇතුල් වෙන්න කලින් අපි ගන්න ඕනේ දේවල් ටිකක් තියෙනවා. ඒ වයින් මුලින්ම VHF එක ඕනේ. අපි බ්‍රිජ් එකත් එක්ක කොමියුනිකේෂන් තියා ගන්නවා. ඊට අමතරව ටැංක් එකට බහින කට්ටියට අමතරව ටැංක් එකට එළියේ නැත්නම් ටැංක් එකේ එන්ටර් වෙන තැන කාව හරි අපි ස්ටෑන්ඩ් බයි කරලා තියෙනවා කොමියුනිකේෂන් බ්‍රිජ් එකත් එක්ක කොමියුනිකේට් කරලා තියාගන්න. ඊට අමතරව අපිට තව ඕනේ වෙනවා gas detector එකක් තියෙනවා. gas detector එකෙන් කරන්නේ කොච්චර gas percentage එකක් තියෙනවද, ඔක්සිජන් තියෙනවද, මේ දේවල්. ඊට අමතරව අපි ගාව තියෙන entry permit එක. ඒ කියන්නේ අපි ටැංක් එකට ඇතුල් වෙනවා නම් ටැංක් එකට ඇතුල් වෙන කලින් අපි නැවේ කවදාවත් දුන්නේ නැත්නම් නැවේ ටැංක් සහ chief officer එකගේ අවසරය අරගෙන තමයි අපි ටැංක් එකට ඇතුල් වෙන්න ඕනේ. කවුද ඇතුල් වෙන්නේ? ඊළඟට අපි ඇතුල් වෙන්න කලින් බැලුවේ මොනවද? ඒ හැමදේම අපි ලියලා සටහන් කරන්න ඕනේ. එහෙම නැත්නම් නෝට් ඩවුන් කරන්න ඕනේ. ඔක්සිජන් percentage එක කොච්චරද? ගෑස් කොච්චර තියෙනවද? ටොක්සික් ගෑසස් මොනවද තියෙන්නේ? කියන එක. එහෙම ටොක්සික් ගෑසස් හරි මොනාරි දෙයක් ඩිටෙක්ට් කරනවා නම් ගෑස් ඩිටෙක්ටර් එක through අපි ටැංක් එකට ඇතුල් වෙන්නේ නැහැ. ටැංක් එකට ඇතුල් වෙන්න කලින් අපි වෙන්ටිලේට් කරන්න ඕනේ. මොකද වෙන්ටිලේටර්ස් යූස් කරලා ඒ හැමදේම කරලා තමයි අපි ටැංක් එකට ඇතුල් වෙන්නේ. ඊට අමතරව අපි තව කියන්න ඕනේ බ්‍රීතිං apparatus. නැත්නම් මොකක් හරි ඉමර්ජන්සි එකක් වුණත් ගන්න අපි BA bottles ඒ වගේ අපිට අවශ්‍ය කරන බ්‍රීතිං එහෙමත් නැත්නම් කවුරු හරි ඇතුළේදී ටොක්සික් ගෑස් මොන හරි ඉන්ෆෙක්ට් වෙලා වැටුණොත් ඒ කට්ටියව රිකවර් කරගන්න ඉමර්ජන්සි පාර්ටි එකක් අපි රෙඩි කරලා ස්ටෑන්ඩ් බයි කරලා දීලා තමයි අපි ටැංක් එකට ඇතුල් වෙන්නේ. ඒ ටැංක් එක එන්ටර් වෙන තැනම අපි හැම දෙයක්ම ස්ටෑන්ඩ් බයි කරලා තමයි යන්නේ. අපි ගිහිල්ලා බලමු කොහොමද ටැංක් එකට පහින්න කලින් සහ ටැංක් එකට පහින්න ප්‍රොසීඩියර් එක මොකක්ද කියන එක ගැන බලන්න. අපි ගිහිල්ලා බලමු.
අපි දැන් හදන්නේ බෝසන් ස්ටෝ එකේ එහෙමත් නැත්නම් නැවේෂන් තියෙන ස්ටෝස් වල බිල්ජ් වෝටර් එලම් ටෙස්ට් කරන්න එහෙමත් නැත්නම් බිල්ජ් වෝටර් වෙල්ස් වල එලම් ටෙස්ට් කරන්න. ඊට අමතරව අපි අද බිල්ජ් වෝටර් එලම් ටෙස්ට් කරලා ඒකේ ඩීවෝටරින් කරනවා. ඒකට වතුර පිළි කරලා සක්ෂන් එහෙම නැත්නම් සිස්ටම් එක වැඩද කියන එකත් චෙක් කරන්න තමයි යන්නේ. අපි ඒක මොකද කරන්නේ? මොකද වෙන්නේ කියලා බෝසන් ස්ටෝ එකටත් යන්න කලින් අපි ඒක ඔක්කොම ක්ලෝස් ප්‍රොසෙස් ස්ටෝ එකම වහලා තියෙන්නේ. අපි ඊට කලින් ඒවා ඔක්කොම වෙන්ටිලේට් කරලා ඊට පස්සේ තමයි ඉන්න වෙන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නන්න බිල්ජ් වෙල්ස් මොනවද බිල්ජ් පම්ප් කරන්නේ කොහොමද බිල්ජස් තියනවා බිල්ජස් නැහැ මේ වෙලාවේ. අපි ඒකින්ද සිස්ටම් එක චෙක් කරන්න එළියෙන් වෙනම වතුර පිල් කරලා ඊට පස්සේ තමයි ඒක ඩීවෝටරින් කරන්නේ. අපි බලමු සිස්ටම් එක කොහොමද වෙන්නේ. මොකක්ද අපි මේ කරන්න යන්නේ කියන දේ බලමු. යනවා කැරටිරුක සහ අපේ ජීවිතය තමයි මේ බලන්න ඉන්නේ. නිලධාරීතුමා වෙන්නේ එතුමා තමයි මේකේ මොකක්ද කරන්නේ මොකක්ද වෙන්න ඕනේ කියන දේ බලන්නේ එතුමා. අපි ගිහිල්ලා බලමු මෙතන මොකක්ද වෙන්නේ කියලා. මේ දිනේ බිල්ජ් මේ දිනේ සෙන්සර් එක මේකෙන් තමයි බිල්ජස් ෆිල් වෙලා නම් එලාම් සිස්ටම් එකේ එන්නේ. මේකට තමයි මේක පැන්ටි තියෙන්නේ. මම ඔයගලන්ට ඇරටත් පෙන්නන්න කොහොමද කියලා. මේක ෆිල් වුණාට පස්සේ එලාම් සිස්ටම් එක එනවා. මේක ෆ්ලඩ් වුණොත් මේ සම්පූර්ණ ඒරියා එක මේකට තමයි මේක එලාම් සිස්ටම් එක දීලා තියෙන්නේ. ඔයගලන්ට අතුල පෙන්නුවත් මේක empty space එකක් දැන් බලන්න වෙන්නේ ඇතුලේ වතුර නැහැ empty වෙලා තියෙන්නේ. එතකොට අපි එලාම් චෙක් කරන්න නම් මේකට වතුර fill කරන්න ඕනේ. සහ අපි එලාම් චෙක් කරනවා නම් එලාම් චෙක් කරන්න අපිට manually bill දෙනවා මෙන්නට system එක මේක on කරාම එලාම් එක automatically active වෙට් වෙනවා. අපි ඊට පස්සේ ඒක බ්‍රිජ් එකට ඉන්ෆෝම් කරලා දැනගන්න ඕනේ. එලාම් එක active වුණාද කියලා. ඒ පිළිබඳව අපි චෙක් කරලා බලමු මොකද වෙන්නේ කියලා. right මගේ බෝසන් ස්ටෝ එකේ සමහරම කාබෝල් එකම white spaces වල දැන් දෙකක් තියෙනවා. දෙකක් ස්ටාර්ට් බටන් කරලා තියෙනවා බිල්ජස් දෙකම empty. ඒකින්ද තමයි දැන් අපි මේක ෆීල් කරලා බලලා තමයි අපි ඩීවෝටරින් සිස්ටම් එක try out කරන්නේ. ඊට කලින් අපි මේ දෙක manually මම අර ඔයගොල්ලන්ට පෙන්නපු විදියට අපි මේ දෙක manually try out කරනවා activate කරලා alarm system එක වැඩද කියලා. ඒකට අපි bridge එකත් එක්ක communicate කරලා තමයි වැඩේ කරන්නේ. අපි ඉස්සෙල්ලා alarm එක try out කරමු. ඊට පස්සේ අපි ඩීවෝටරින් සිස්ටම් එක කොහොමද function වෙන්නේ කියලා බලමු. So started also activated. Okay, sir. Okay. Right. अभी then bridge water alarm system में check करा. Then अभी dewatering system में try out करने याने इसल मैं plate का ही कल मैं कड़ा वोटर fill कर लेना अभी लिए इट पास से तमाई अभी सिस्टम में ट्राई आउट करन राइट अभी मेरी ने बिल्ज वेल लेकर fill වෙන්න අපි වතුර දාලා දෙන්නේ ඊට පස්සේ අපි මේක දාලා වහලා අපි මේ සිස්ටම් එක try out කරනවා. එහා පැත්තේ මේ තියෙන පෝට් එක පෝට් සයිඩ් එකේ ස්ටාවල් සයිඩ් එකත් fill කරලා අපි ඒකම try out කරනවා. try out කරනකොට දැන් මේ suction line එකක් තියෙන්නේ. මේ තියෙන suction line එකකින් ගියාට පස්සේ මෙතන තියෙනවා starboard and port valves දෙක.
අපි උඩින් තවත් තියෙනවා ඉඩක්ටර් සිස්ටම් වැල් එක. ඉඩක්ටර් සිස්ටම් වැල් එක මුලින්ම ඕපන් කරලා ඊට පස්සේ අපි ෆයර් පම්ප් එක through තමයි මේක කරන්නේ. එහෙමත් නැත්නම් ෆයර් ලයින් එක through. ෆයර් ලයින් එක through අපි මේක ටැන්ක් එකකට යවනවද ඕවර්බෝඩ් යවනවද කියන. දැන් අපි ඕවර්බෝඩ් යවන්නේ නැහැ සාමාන්‍යයෙන්. මොකද මේ වගේ ඔයිල් තියෙන්න පුළුවන්. ඒක නිසා අපි මේක මුලින්ම නැවේ තියෙන ටැන්ක් එකකට දාලා ඒක ෆිල්ටර් කරලා තමයි ඕවර්බෝඩ් ගහන්නේ. අපි එතකොට මේක ටැන්ක් එකකට යවන්න හින්දා මෙතනින් අපි මුලින්ම පෝට් එකද ගහන්නේ ස්ටාබල් එකද ගහන්නේ කියන එක මේ වැල් දෙකකින් අපි සිලෙක්ට් කරගන්නවා. මුලින්ම අපි ෆයර් පම්ප් එක ඔන් කරලා ඉඩක්ටර් සිස්ටම් එක ඉඩක්ටර් වැල් එක ඕපන් කරලා ඊට පස්සේ මේ දෙකෙන් එකක් ඕපන් කරනවා. එතකොට ෆයර් පම්ප් එක through යන වෝටර් වලින් මේකේ ඇතුලේ හැදෙන වැකියුම් එක එහෙමත් නැත්නම් මේ වැකියුම් සිස්ටම් එකෙන් හැදෙන වැකියුම් එකකින් හින්දා තමයි මේකේ සක්ෂන් එක සිද්ධ වෙන්නේ. අපි දැන් උඩට ගිහිල්ලා බලමු ඉඩක්ටර් වැල් එක මොකක්ද ඒක අරින්නේ කොහොමද මොකක්ද වෙන්නේ කියන දේ. ඊට පස්සේ තමයි මේ වැල් දෙකෙන් අපි චූස් කරන්නේ මොකක්ද අරින්නේ කියන එක. right දැන් අපි මේ ඉඩක්ටර් වැල් එක අරිනවා. ඉඩක්ටර් වැල් එක ඇරලා මේකෙන් අපි මේ වතු පම්ප් කරන බිල්ජ් වෝටර් සිස්ටම් එක අපි ටැන්ක් එකට තමයි යවන්නේ. එතකොට අපි ඉඩක්ටර් සිස්ටම් එකේ වැල් එක ඇරලා මෙතන තියෙනවා ඇන්කර් වොෂින් වැල්ස් පොට් ඇන්ඩ් ස්ටාබර්ඩ්. ඒ දෙක වහන්න ඕනේ. මොකද ෆයර් පම්ප් එක through වෙන වෝටර් ප්‍රෙෂර් එක එළියට යවන්නේ ඇන්කර් වොෂින් වැල්ස් එක. දැන් අපි මේ දෙක ඇරියම දැන් මේක ඇරියා ඉඩක්ටර් වැල් එක ඇරියා මේ දෙක ක්ලෝස් කරන්න ඕනේ. එතකොට තමයි ප්‍රෙෂරයිස් වෙන්නේ ඇතුළේ. එතකොට හැදෙන වැකියුම් එකට තමයි අරගේ සක්ෂන් එක වැඩ කරන්නේ. අපි දැන් ෆයර් පම්ප් එක දාන්න කියලා බ්‍රිජ් එකට ඉන්ෆෝම් කරන්න ඕනේ. ඊට පස්සේ අපි පල්ලෙහාට ගිහිල්ලා පෝට් ඇන්ඩ් ස්ටාබර්ඩ් අර මං කලින් පෙන්නපු වැල්ස් දෙක ඕපන් කරලා තමයි අපි සක්ෂන් එක කරන්නේ. අපි ගිහිල්ලා බලමු. එතකොට එතන මොකද වෙන්නේ කියලා. right මේ තියෙන්නේ පෝට් සයිඩ් එකේ වැල්. දැන් අපි මම ඔයගොල්ලන්ට වෙන්නමනේ ඉන්ඩක්ටර් එක කියන්නේ ඉන්ඩක්ටර් මේන් වැල්. එතකොට මේ පෝට් ඇන්ඩ් ස්ටාබර්ඩ් දෙකම කනෙක්ට් වෙන්නේ එතනට. අපි දැන් ඒක ඇරලා ආවා. ඊට පස්සේ අපි දැන් එතන වැකියුම් එක ක්‍රියේට් කරලා තියෙනවා. දැන් මේ ලයින් එකට වෙනකම්ම වැකියුම් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. හැබැයි මේකේ දෙපැත්තට කොහෙටවත් ගිහිල්ලා නැහැ. දැන් මේක අපි ඕපන් කරාට පස්සේ මේක through වැකියුම් එක ක්‍රියේට් වුණාට පස්සේ තමයි සක්ෂන් එක හැදෙන්නේ මේකේ ඇතුලේ. දැන් වැකියුම් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. ඒකට සක්ෂන් එක ගන්නවා වැකියුම් එකට දිගට. එතකොට ඒකින්ද තමයි මේක සක්ෂන් වෙන්නේ. ඒ සිස්ටම් එක. ඒක තමයි අපි ඉඩක්ටර් සිස්ටම් එකක් කියලා හඳුන්වන්නේ. දැන් මම මේක ඕපන් කරා නම් එතකොට ඕගොල්ලන්ට වෙන්නේ අද පෝට් සයිඩ් එකේ සක්ෂන් එක වෙන හැටි. Number 3 එකට යන්න හදනවා which is 1 2 3 අර ඇති වෙන්නේ 4 එක අපි දැන් 3 එකට යන්න හදනවා. මේ හැම එකම වහන්න පුළුවන් විදිහට අදලා තියෙනවා. මොකද ලොක් කරන්න පුළුවන්. අපිට ඩිපාර්චර් වෙනකොට මේ හැමදේම චෙක් කරලා කවුරුත් නැහැ කියලා කන්ෆර්ම් කරගෙන තමයි නැව ඩිපාර්චර් වෙන්නේ. Number 3 එකට තමයි check කරලා බලමු 20.9 තියෙනවා.
යන්න තියෙන පාත් එක නම් පොඩ්ඩක් අමාරුයි මොකද කැලි කැලි වල කපාර්ට්මන්ට් වල කඩලා තියෙන්නේ මේ තමයි එලාම් සෙන්සර් එක මේ නොබ් එකෙන් උස්සලා තප්පර 40ක් නැත්නම් 30 seconds වලට වඩා වැඩි වෙලාවක් උස්සලා අල්ලන් ඉන්නවානේ ඊට පස්සේ ඒක පහත් කරාට පස්සේ තමයි උස්සලා අල්ලන් හිටියම ඇක්ටිවේට් වෙනවා ඊට පස්සේ පහත් කරාම තමයි ඩීඇක්ටිවේට් වෙන්නේ අපි දැන් ඇක්ටිවේට් කරලා ඉන්ෆෝම් කරන්න ඕනේ boson carry Mendis boson carry Mendis boson starboard number 1 එක ඇක්ටිවේට් කරලා දෙන්න That is starboard number 1 එක ඇක්ටිවේට් කරලා දෙන්න මේක අපි 30 seconds විතර අල්ලන් ඉන්නවනේ ඊට පස්සේ ඩීඇක්ටිවේට් කරන්න අපි මේක අතාරින්න ඕනේ ඊට අමතරව මේක තමයි මේක ඉන්නේ සක්ෂන් එක නැත්නම් මේක අපි කරන්නේ ෆයර් පම්ප් එක තුලම තමයි මේක සක්ෂන් එක වෙන්නේ හැබැයි මේක කිලිම ඉඩක්ක සිස්ටම් එකක් නෙවෙයි මේක තියෙන්නේ සක්ෂන් සිස්ටම් ඔකේ ඩීඇක්ටිවේට් කරා මේක මේ තියෙන්නේ ස්ට්‍රොම් බොක්ස් එකේ මම නැත්නම් ෆිල්ටර් එක මේක ඇතුලේ මොනවද තිබ්බ මේකෙන් ෆිල්ටර් වෙලා වතුර ටික විතරයි යන්නේ මේ තියෙන්නේ සක්ෂන් ලයින් එක මේක තමයි බීජ් වෙල් එකක් දැන් මේක බීජ් වෙල් එකක් වෙනවා මේ ඔක්කොම ක්ලෝස් කරාට පස්සේ මෙතන තමයි ස්ලෝප් එක වැඩි වෙන්නේ මෙතනට වතුර ඔක්කොම කලෙක්ට් වෙනවා ඊට පස්සේ තමයි මේක අපි සක්ෂන් කරන්නේ Right, number 3 starboard take a अभी activate कर ली बरा deactivate कर ली बरा एलार्म का टेस्ट कर ली बरा फिर हमें inspection है करें ना अभी आप starboard side देंगे तो tank एक वाटे में गिला inspection करेंगे ना आई PDP% गिला बुल वाटे में इधर starboard එකෙන් මම ඇතුලේ නම් පොදවට බෝට් එකෙන් එන්ට්‍රන්ස් එක තියෙනවා බට් අපි ටැංක් එකම ඉන්ස්පෙක්ෂන් කරනවා නේද සම්පූර්ණ වටයක් ගිහිල්ලා starboard එකෙන් ආයි තමයි එළියට යන්නේ ඇතුලේ චතරින් මොකද එතකොට තමයි අපිට සම්පූර්ණ ටැංක් එකම හරියට ඉන්ස්පෙක්ෂන් කරන්න පුළුවන් වෙන්නේ අපි එළියට ගිහිල්ලා බලමු ටැංක් එකක් බලාගෙන යන්න කොහොමද තත්ත්වය කියලා මේ තියෙන්නේ hydraulic valves මේ automatic තමයි open වෙන්නේ manual valves තමයි අර උඩ තියෙන්නේ ඔයගොල්ලන්ට කලින් මේක ඒක manual valves මේක තියෙන්නේ tank එක ඇතුලේ තියෙන අපිට මොකද මේක flood වුණොත් ඇතුලට එන්න බෑ ඇතුලට එන්න බැරි නිසා මේක තනිකර තියෙන්නේ automatic valves කියන්නේ hydraulic system එකකින් අපිට උඩ ඉඳලා automatically on කරන්න පුළුවන් එහෙම නැත්නම් අරින්න පුළුවන් valves tank එකක් ඇතුලේ තියෙන්නේ hydraulic valves ඒක තමයි tank එකක් ඇතුලේ තියෙන valves වල තියෙන විශේෂත්වය අපි දැන් යන්න බලාගෙන ඉස්සරහට pump room එකට යන්නේ හරිද ඒක පොඩ්ඩක් වෙනස් tweet space වලට pump room එක තමයි ගොඩක් වෙනස්
තියෙන සිස්ටම් එක වෙනස් කරන්න එහෙම නැත්නම් පම්පින් සිස්ටම් එක චේන්ජ් කරන්න ඕනොත් ඒක ඉන්ස්ටෝල් කරන්න තමයි මේ පම්ප් එක තියෙන්නේ. ඒ හින්දා මේකට fire lines දීලා ඒ වගේම fire extinguishers දීලා ඒ හැම facility එකක්ම දීලා තියෙනවා. ඊට අමතරව මේක ventilation system එක මේවට එනකොට ventilation open කරලා ventilation fans කරලා තමයි අපි ඉන්නේ. දැන් අපි ඔක්කොම BILGEs එහෙම නැත්නම් BILGEs එලා check කරලා ඉවරයි. මේක දැන් අපි check කරලා ඉවරයි. දැන් අපි යනවා උඩට. අපි ගිහලා මේට එකේ අමුඩ අපි දැන් void space කොමෝඩි එක බහලා ආවා. Number 1, number 2, number 3, number 4 and one room also goes and store. අපි ඔය හයම තියෙන port and starboard bilge water alarm system එක check කරලා ආවේ සහ tanks ටික inspection කරලා ආවේ. මාත් එක්ක ගියා නැවේජි කොහෙද සහ කැඩෙට් ඉරුක අපි දුන්නත් එක ගිහිල්ලා AD ඉන්ස්පෙක්ට් කරලා එලාම් ටික ටෙස්ට් කරලා ආවා. මම හිතනවා ඔයගොල්ලෝත් ඒ වීඩියෝ එකේ ඔයගොල්ලන් දැකලා නැතුව ඇති නෑවක් ඇතුලේ තියෙන ටැංකි මොනවද අපි ඔයගොල්ලන්ට පේන්නේ මේ මේන් ටැංකි එකකින් යට තියෙන්නේ කාගෝස් ඒ කාගෝස් වලට අමතරව ඒ කාගෝස් වලින් රෙසිඩියුස් වෙන වෝටර් එහෙමත් නැත්නම් ඒ කාගෝස් වලට අපි පුරවන කාගෝ වලින් එන මොන හරි වෝටර් තිබ්බොත් ඔයිලි water තිබ්බොත් හරි මොන හරි water එකක් තිබ්බොත් ඒක ඩ්‍රේන් වෙලා යන්නේ bilge wells වලට. ඒව තමයි අපි check කරන්නේ. මේ bilge wells flood වුණාම මේ alarm system එක වැඩ කරනවා සහ bilge wells වලට වතුර පිරීලා සහ ඒකේ condition එක බලන්න. අපි ඒක බැලුවා ප්‍රශ්නයක් නැහැ. සහ alarm system එකත් try out කරා. ඒකත් වැඩ. අපි දැන් ඒක කරලා ආවේ. ඔයගොල්ලන් දැකලා නැති හින්දා ඒක වෙනස්ම අත්දැකීමක් වෙයි. නැවක තියෙන ටැංකි මොනවද? ඒකේ අමතරව දැන් fresh water tanks ඊට පස්සේ ballast water tanks ඒවා වෙනම ටැංකි ඊට අමතරව තමයි void spaces තියෙන්නේ. අපි ගානට ඉවර වෙනකොටම වැස්සකුත් දෙනවා. ඔයගොල්ලන් වෙන ඇති රෝලින් පාරකුත් තියෙනවා පොඩි. මම හිතනවා මේක ඔයගොල්ලන් enjoy කරයි කියලා. අද දින මගේ සහයට ඊට පුපු candid diruga. Thank you very much. අපි චීෆ් හවුස් නාගතුල්ට ගියා. චීෆ් හවුස් අපිට ගොඩක් දේවල් පැහැදිලි කරලා දුන්නා. මම හිතනවා ඔයගොල්ලෝ මේකේ වෙනස්මත් දෙකීමක් ගන්න ඇති කියලා. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා කියනවා. වීඩියෝ එක බැලුවට thank you. ආයිත් අපි තවත් වීඩියෝ එකකින් අප්ලෝඩ් එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ගිහින් එන්න. Thank you very much.